තොරතුරු නිවැරදිව දැන්ම දැනගන්න අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. මෙන්න මුළු ලොවම කම්පාවට පත් කරමින් කඩා වැටුණු ඉන්දීය ගුවන් යානයේ නවතම තොරතුරු. මගීන් 200කට අධික සංඛ්‍යාවකට මරු කැඳවමින් අද පස්වරුවේ සිදු වූ බිහිසුණු ගුවන් අනතුරෙන් එක් මගියෙකු දිවි බේරාගෙන තිබෙන බව ඉන්දීය මාධ්‍ය වාර්තා කරා. අනතුරෙන් පැය කිහිපයකට පසු ඉන්දීය මාධ්‍ය ඇතුළු ලොව ප්‍රධාන පෙළේ මාධ්‍ය කිහිපයක්ම තහවුරු කරනු ලැබුවේ ගුවන් අනතුරෙන් එහි සිටි සියලු දෙනාට දිවි අහිමි වූ බවයි. කෙසේ නමුත් අදාළ ගුවන් යානයේ 11 ඒ ආසනයේ සිටි මගියා මේ වන විට දිවි බේරාගෙන තිබෙනවා. මෙලෙස දිවි බේරාගෙන ඇත්තේ විශ්වාස් නම් බ්‍රිතාන්‍ය ජාතිකයෙක්. ඔහු තම පවුලේ අය බැලීම සඳහා දින කිහිපයකට ඉන්දියාවට පැමිණී තිබෙනවා. කෙසේ වෙතත් සුභක නිවුස් අපේ පැතුම කවරදාවකවත් මෙවැනි විපත් නොවේවා. ගුවන් අනතුරෙන් මිය ගිය සියලු දෙනාට උතුම් නිර්වාණ සුවයම ලැබේවා.